හරි ළමයි මේක වීඩියෝ 7 right මේකෙදි කතා කරන්නේ තුලිත අයන. දැන් මේක නම් ළමයි ඇත්තටම ඉගෙන ගන්න දෙයක් නැති තරම් හොඳේ. තුලිත අයනික සමීකරණය ගොඩනැගීම කියන එක. අයනික තමයි දැන් අර ඔයා කලින් වීඩියෝස් වල ඉගෙන ගත්තනේ මෙහෙම එකක් සමීකරණය ගොඩනැගීම right. ඔයා කලින් වීඩියෝස් වල ඉගෙන ගත්තා ළමයි මෙහෙම කතන්දරයක්. අර්ධ ප්‍රතික්‍රියා තුලිත කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගත්තානේ. ආම්ලික මාධ්‍ය අර්ධ ප්‍රතික්‍රියා තුලිත කරන්නේ කොහොමද? ඊළඟට බාෂ්මික මාධ්‍ය අර්ධ ප්‍රතික්‍රියා තුලිත කරන්නේ කොහොමද කියන එක මේ වෙනකොට ඉගෙනගෙන තියෙන්නේ. අයනික සමීකරණය ගොඩනගනවා කියලා කියන්නේ ළමයි ඒ විදිහට අපි මේ තුලිත කරපු අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරන එක තමයි කරන්නේ. දැන් උදාහරණයක් විදිහට මම පොඩක් ප්‍රශ්නයක්ම ලියන්නම්. හරිද? ඔයාලට ප්‍රශ්නයක් දීලා තියෙනවා කියලා හිතන්නකො මෙන්න මෙහෙම. ඔයාලට කියනවා ළමයි මම මෙතන එක්සැම්පල් 3ක් විතර ගන්නම්. ඔයාලට කියනවා ආම්ලික මාධ්‍යයේදී මෙහෙම හිතන්නකො ආම්ලික මාධ්‍යයේදී right permanganate සහ එහෙම හිතන්නකො permanganate සහ Fe2+ අතර සිදුවන ප්‍රතික්‍රියාව සඳහා සිදුවන ප්‍රතික්‍රියාව සඳහා තුලිත අයනික සමීකරණය ගොඩනගන්න. තුලිත අයනික සමීකරණය ගොඩනගන්න කියලා ලියා ගන්න. ළමයි එතකොට මෙහෙම කතන්දරයක් තියෙනවා. දැන් මේක කරන්න ගියපුවාම ඔයා දැනගෙන ඉන්න ඕන දේවල් ටිකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ඔයාලට පේනොත් ළමයි මෙහෙම එකක්. ආම්ලික මාධ්‍යයකදී ළමයි මෙතන මෙන්න මේ data දෙක ඔයා මේක මතක තියාගන්න. මම දැනට දෙන්නම් ඔයාට මේක. හැබැයි ඔයා විභාගෙදී මේක මතක තියාගන්න ඕනේ. සමහර ප්‍රශ්නවල දෙනවා permanganate කියන එක්කෙනා මේ වෙලාවේදී Mn2+ වෙනවා කියන එක සහ Fe2+ කියන එක්කෙනා ළමයි Fe3+ වෙනවා කියන එක ඔයා දැනගෙන ඉන්න ඕන කතන්දරයක්. පැහැදිලිද? ඒතකොට ළමයි මෙහෙමයි කරන්නේ. දැන් මෙතන කියලා තියෙනවනේ මේක වෙන්නේ කොහොමත් ආම්ලික මාධ්‍යයක කියලා. එතකොට කරන්නේ මෙහෙමයි. මම දන්නවා ආම්ලික මාධ්‍යයේදී දැන් මට දීලා තියෙනවා ඒක මම දැනගෙන ඉන්න ඕන කතන්දරයක් MnO4- Mn2+ වෙන්නේ කියන එක. දැන් මේක ඔයාලට තුලිත කරන්න කියලා දුන්නානේ ඉස්සෙල්ලා. එතකොට අර්ධ ප්‍රතික්‍රියා තුලිත කරන විදිහට මේක තුලිත කරන්න. හරි. එතකොට ළමයි මේකට අමතරව Fe2+ Fe3+ වෙනවා කියන එක. ඒතර ඒක තුලිත කරන්න මෙතනට ඉලෙක්ට්‍රෝනයක් දාගත්තා නම් හරි. මෙන්න ළමයි මගේ අර්ධ ප්‍රතික්‍රියා දෙක මම ලියලා ඉවරයි. මෙන්න මේක තමයි මගේ පළවෙනි අර්ධ ප්‍රතික්‍රියාව. මේක තමයි ළමයි මගේ දෙවෙනි අර්ධ ප්‍රතික්‍රියාව. ළමයි මට පුළුවන් මේ අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරලා මගේ තුලිත අයනික සමීකරණය ලබා ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ළමයි අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරන්න ඉස්සෙල්ලා මෙහෙම ලියන්නම්. අර්ධ ප්‍රතික්‍රියා එකතු කිරීම සඳහා අර්ධ ප්‍රතික්‍රියා එකතු කිරීම සඳහා ඒවායේ අර්ධ ප්‍රතික්‍රියා එකතු කිරීම සඳහා ඒවායේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන විය යුතුය. ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන විය යුතුය. අර්ධ ප්‍රතික්‍රියා එකතු කරන්න ඒගොල්ලන්ගේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන විය යුතුය. ඒ කියන්නේ ළමයි සරල කතන්දරයක් කරන්නේ. ඔයා දන්නවනේ අර අපි මුලින්ම කතා කරේ ළමයි එකපාර තුලිත කරන එක අපි මුලින්ම කතා කරානේ. ඒතර ඔයාලට මතකද ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන කරනවා කියලා කියන්නේ ළමයි මෙහෙම එකක්. රෙඩොක්ස් ප්‍රතික්‍රියාවක් ගත්තට පස්සේ රෙඩොක්ස් කියලා කියන්නේ ළමයි මේ ප්‍රතික්‍රියාව ඇතුලේ ඔක්සිකරණය සහ ඔක්සිහරණය කියන වැඩ දෙකම සිද්ධ වෙනවා නන්නේ. එතකොට මේ ප්‍රතික්‍රියාවක් තුලිත කරනකොට අපි ළමයි මේන්ලි කරන වැඩේ තමයි දැන් ඔක්සිකරණය කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට කිරීමනේ. ඔක්සිහරණය කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන මොනවා කිරීමද? ලබා ගැනීම. අපි ප්‍රතික්‍රියාවක් තුලිත කරනකොට ළමයි පිටවෙච්ච ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව සහ ලබාගත්තු ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව සමාන වෙන්න ඕනේ. මොකද ඔයා මේ වෙනකොටත් දන්නවා යම්කිසි ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් පිට වෙනවා නම්
එතන අනිවාර්යෙන් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් සිද්ධ වෙනවා. එතකොට ළමයි අර ප්‍රතික්‍රියාව තුලිත වෙනකොට ඒ පිට කරපු ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව සහ ලබාගත්තු ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව මොනවා වෙන්න ඕනේද? සමාන වෙන්න ඕනේ. පැහැදිලිද? ඒක නිසා මතක තියාගන්න මම අර්ධ ප්‍රතික්‍රියා දෙකත් එකතු කරනකොට right අර්ධ ප්‍රතික්‍රියා දෙක එකතු කරනකොට මම කරන්න ඕනේ වැඩේ තමයි ළමයි ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන කරන්න ඕනේ. ඒ කියන්නේ අර පිට කරපු ඉලෙක්ට්‍රෝන ගාන සහ ලබාගත්තු ඉලෙක්ට්‍රෝන ගාන සමාන කරන එක තමයි මෙතනදී කරන්නේ. එතකොට ඔයාලට තේරෙනවා ළමයි පළවෙනි සමීකරණයේ ඉලෙක්ට්‍රෝන 5ක් ලබාගෙන තියෙනවානේ. දෙවෙනි සමීකරණේ ඔයාලට පේනවා එක ඉලෙක්ට්‍රෝනයි පිට වෙලා තියෙන්නේ. ළමයි පළවෙනි සමීකරණයේදී ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් කියන්නේ මේක තමයි ඔක්සි හරණ අර්ධ ප්‍රතික්‍රියාව. ඔක්සි හරණ අර්ධ ප්‍රතික්‍රියාව මෙන්න මේක. මේක ළමයි ඔක්සි කරන අර්ධ ප්‍රතික්‍රියාව. ඔක්සි කරන අර්ධ ප්‍රතික්‍රියාව. පැහැදිලිද? එතකොට මතක තියාගන්න right ඔයාලා ළමයි ලියන්න පළවෙනි ඔය ඔතන තුලිත අයනික සමීකරණයේ ගොඩනැගීම කියලා ලියන තැන ලියන්න මෙහෙම ලියන්න එතන දීලා තියෙනවා ළමයි මෙහිදී right මෙහිදී right ඔයාලට එතන දීලා තියෙනවා මොකද වෙන්නේ බලන්න තුලිත අයනික සමීකරණයේ ගොඩනැගීම කියන එකේ බලන්න එතන කියලා තියෙනවා ළමයි මොකද්ද තුලිත කරපු අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරලා අයනික සමීකරණය ගොඩනගනවා. අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරන්න ඉස්සෙල්ලා ඒ වගේ ඉලෙක්ට්‍රෝන සමානද කියලා අපි බලන්න ඕනේ. සමාන නැත්නම් සමාන කරලා තමයි එකතු කරන්න ඕනේ. එහෙම කරන්නේ ඔක්සිකරණයේදී පිටකල සහ ඔක්සිහරණයේදී ලබාගත් ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන කරන්න. එතකොට ළමයි මේ ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව සහ ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියාව තුලිත කරනකොට ඔයාලට පේනවා පළවෙනි සමීකරණයේ තියෙන ඉලෙක්ට්‍රෝන 5යි ලබාගෙන තියෙන්නේ. මෙතන දෙවෙනි සමීකරණයේදී එක ඉලෙක්ට්‍රෝනයනේ පිට කරලා තියෙන්නේ. ඒක නිසා ඔයාලට සමාන කරන්න දෙවෙනි සමීකරණය ළමයි වැඩි කරන්න ඕනේ 5න්. ඔයා දෙවෙනි සමීකරණය 5න් වැඩි කරනකොට ඔයාලට එනවා ළමයි 5ක් Fe2+ මේ ඔක්කොම 5න් වැඩි වෙන්න ඕනේ දෙවෙනි සමීකරණය. හොඳේ. එතකොට එනවා 5ක් Fe3+ ධන 5ක් ඉලෙක්ට්‍රෝන. දැන් ඔයාට මේක මම තුන්වෙනි සමීකරණය කියලා ගත්තොත් එහෙම දැන් ඔයාට පුළුවන් මොකක් කරන්නද? පළවෙනි සමීකරණය සහ තුන්වෙනි සමීකරණය දැන් එකතු කරන්න පුළුවන්. පළවෙනි සමීකරණය සහ තුන්වෙනි සමීකරණය ළමයි එකතු කරනකොට ඔයාට එනවා මෙන්න මෙහෙම එකක්. මම පොඩ්ඩක් මේක චූටි කරලා ඉන්නම්. right මම හිතනවා පේනවා ඇති කියලා. පළවෙනි සමීකරණයේ තියෙනවා ළමයි 5ක් ඉලෙක්ට්‍රෝන ධන 8ක් H+ MnO4- තුන්වෙනි සමීකරණයෙන් එනවා ළමයි 5ක් Fe2+ ආය පළවෙනි සමීකරණයේ ඉන්නවා Mn2+ ධන 4ක් H2O ධන මෙතනින් එනවා 5ක් Fe3+ ධන 5ක් ඉලෙක්ට්‍රෝන කියලා. එතකොට ළමයි මේ ඉලෙක්ට්‍රෝන 5ට ඉලෙක්ට්‍රෝන 5ක් කැපිලා ගිහිල්ලා මට එනවා මගේ මොකද්ද? තුලිත අයනික සමීකරණය. මේකට ළමයි තුලිත අයනික සමීකරණය කියන්න හේතුව තමයි මේකේ අයන තියෙන එක සහ මේක බැලන්ස් වෙලා තියෙන නිසා තුලිතයි. මොකද අපි මෙතනදී ළමයි තුලිත කරපු අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරපු එකනේ කරේ. ඒතර තුලිත කරපු ඒවා දෙකක් එකතු කරනකොට කොහොමත් අපිට තුලිත එකක් තමයි අන්තිමට ආයසරයක් හම්බ වෙන්නේ. ඒතර මේක තුලිත අයනික සමීකරණය කියලා අපි හඳුන්වනවා. සාමාන්‍යයෙන් ගණනයේ පාඩමේ ඉස්සරහට ගණනය කිරීම කරන්න ගිහපුවාම අපිට තුලිත අයනික සමීකරණය වෙනකන් ගොඩනගා ගන්න පුළුවන් නම් ඒ ඇති. අපි අර කලින් ඉගෙන ගත්ත ඒවා හැම එකක්ම ඉගෙන ගත්තේ ළමයි මේ තුලිත අයනික සමීකරණය ගොඩනගා ගන්න අවශ්‍ය දැනුම ලබා ගන්න. මම අර මුලින්ම කියලා දුන්නේ ළමයි මේක එකපාර ගන්න විදිහ. දැන් අපි කරේ අර්ධ ප්‍රතික්‍රියා දෙකක් විදිහට ලියලා ඒ දෙන්න වෙනම තුලිත කරලා ඒ දෙන්න එකතු කරපු එක තමයි මෙතන කරේ. එහෙනම් ආම්ලික මාධ්‍යයේදී පර්මැංගනේට් සහ Fe2+ අතර සිදුවන ප්‍රතික්‍රියාව සඳහා තුලිත අයනීකරණ සමීකරණය මෙන්න මේ විදිහට අපිට ගොඩනගන්න පුළුවන්. right අපි ඊළඟට පොඩි වෙනසකටත් එක භාෂ්මික මාධ්‍ය එකක් කරලා බලමු. වාට ඊළඟ ගාන දෙනවා ළමයි මෙහෙම. වාට ඊළඟ ගාන දීලා තියෙනවා කියලා හිතන්න මෙහෙම එකක් දෙවෙනි එක. භාෂ්මික මාධ්‍යකදී මෙහෙම කියන්නකො. භාෂ්මික මාධ්‍යකදී NO3- හා ඇලුමිනියම් අතර
සිදුවන ප්‍රතික්‍රියාව සඳහා තුලිත අයනික සමීකරණය ගොඩනගන්න. තුලිත අයනික සමීකරණය ගොඩනගන්න. එතකොට ළමයි ඔයාලට දැනට මම දෙනවා data දෙකක්. මේක විභාගෙදි නම් දෙන්නේ නැහැ. මේ වෙලාවේදී ළමයි NO3- කියන එක්කෙනා ඇමෝනියා බවට පත් වෙන්නේ. ඊට අමතරව ඇලුමිනියම් පත් වෙන්නේ ළමයි AlO2- වලට. right. අපි මේක තුලිත කරලා බලමු. ඉස්සලාම ළමයි දැන් අපි NO3- කියන එක්කෙනා ඇමෝනියා බවට පත් වෙන අර්ධ ප්‍රතික්‍රියාව තුලිත කරමු. එතකොට මෙතන නයිට්‍රජනල් ඔක්සිකරණාංකය ධන 5යි. මෙතන නයිට්‍රජනල් ඔක්සිකරණාංකය ඍණ 3යි. වෙනස 8යි. right. ඔක්සි හරණයක් සිද්ධ වෙලා තියෙන්නේ. ඔක්සි හරණයක් කියලා කියන්නේ ළමයි ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් 8 දැම්මා. මේ පැත්තේ තියෙන ටෝටල් ඍණ ආරෝපණය 9යි. එතකොට මේ පැත්තට 9ක් OH- දැම්මා. ඊට පස්සේ ළමයි මේ පැත්තේ ඔක්සිජන් 9යි මේ පැත්තේ ඔක්සිජන් 3ක් නිසා ඔක්සිජන් බැලන්ස් වෙන්න ජල අණු 6ක් දැම්මා. ඔන්න මම දැන් භාෂ්මික මාධ්‍ය තුලිත කරා. දැන් ඒක කරන විදිය කලින් වීඩියෝස් වල කියලා දුන්නානේ. මම මේක පොඩ්ඩක් මකන්නම්. ඊළඟට මට ළමයි තුලිත කරන්න වෙනවා මොකද්ද? ඇලුමිනියම් AlO2- වෙන එක. ඒකෙදි ළමයි මෙතන ඇලුමිනියම් වල ඔක්සිකරණාංකය 0යි. මෙතන ඇලුමිනියම් වල ඔක්සිකරණාංකය ධන 3යි. එතකොට ඔක්සිකරණයක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන 3ක් පිට වෙලා තියෙනවා. මේ පැත්තේ තියෙන ටෝටල් ඍණ ආරෝපණය ඍණ 4යි. ඒ ඍණ 4ත් එක්ක බැලන්ස් වෙන්න මේ පැත්තට OH- 4ක් දාන්න. එතකොට ළමයි මේ පැත්තේ ඔක්සිජන් 4යි මේ පැත්තේ ඔක්සිජන් 2ක් නිසා ජල අණු 2ක් දාන්න. මේ විදිහට තමයි මට අර්ධ ප්‍රතික්‍රියා දෙක භාෂ්මික මාධ්‍යයකදී මොනවා කරන්න පුළුවන්ද? තුලිත කරන්න පුළුවන්. දැන් මම කරන්නේ මගේ අර්ධ ප්‍රතික්‍රියා දෙක එකතු කරන්න යන්නේ right. අර්ධ ප්‍රතික්‍රියා දෙක එකතු කරන්න යන්නේ ඉලෙක්ට්‍රෝන සමාන කරලා. ඔයාලට පේනවා ළමයි පළවෙනි සමීකරණය ළමයි ඉලෙක්ට්‍රෝන 8ක් ඉන්නවා. දෙවෙනි එකේ ළමයි ඉලෙක්ට්‍රෝන 3ක් ඉන්නවා. ඉලෙක්ට්‍රෝන සමාන කරන්න නම් ළමයි ඔයාලට සිද්ධ වෙනවා පළවෙනි සමීකරණය කීයෙන් වැඩි කරන්නද? පළවෙනි සමීකරණය 3ෙන් වැඩි කරන්න වෙනවා. එතකොට ඉලෙක්ට්‍රෝන 24ක් වෙනවනේ. මේ සමීකරණය ඔයාලට 8ෙන් වැඩි කරන්න වෙනවා. ළමයි එහෙම කරන්න ඉලෙක්ට්‍රෝන සමාන කරන්නනේ. එතකොට ඔයා මතක තියාගන්න මුළු සමීකරණයම වැඩි වෙනවා. එතකොට පළවෙනි සමීකරණය ළමයි 3ෙන් වැඩි වුණොත් එහෙම right හරි නේද? පළවෙනි සමීකරණය 3ෙන් වැඩි වුණොත් එහෙම මට එනවා ළමයි මේක 3ෙන් වැඩි වුණොත් එහෙම 18ක් H2O ධන 24ක් ඉලෙක්ට්‍රෝන ධන 3ක් NO3- 3ක් NH3 ධන 27ක් OH- කියලා එනවා. පළවෙනි සමීකරණය 3ෙන් වැඩි කරපුවාම ඒක මගේ right තුන්වෙනි සමීකරණය කියලා මම කියන්න. දෙවෙනි සමීකරණය 8ෙන් වැඩි කරනකොට මෙතන ළමයි 32ක් OH- 8ක් ඇලුමිනියම් 8ක් AlO2- 24ක් ඉලෙක්ට්‍රෝන ධන මේක 8ෙන් නේද වැඩි කරේ අපි. දෙවෙනි එක 8ෙන් වැඩි කරපුවම මෙතන 16ක් H2O කියලා එනවා. දැන් මේ සමීකරණ දෙක එකතු කරන්න 3 සහ 4 එකතු කරන්න 3 සහ 4 එකතු කරනකොට ඔයාලට පුළුවන් ළමයි මෙහෙමයි. එකතු කරනවා කියලා කියන ළමයි ඊතලයේ දැන් තුන්වෙනි සමීකරණයේ ඊතලෙන් මේ පැත්තේ තියෙන ටිකයි හතරවෙනි සමීකරණයේ ඊතලෙන් මේ පැත්තේ තියෙන ටිකයි ලියන්න එක පැත්තක. එතකොට මොකක්ද දෙන්නේ? එතකොට එනවා ළමයි මට 18ක් H2O පළවෙනි මෙතන තියෙනවා 24ක් ඉලෙක්ට්‍රෝන ධන 3ක් NO3- ධන මෙතනින් එනවා 32ක් OH- right. ඊට අමතරව 8ක් ඇලුමිනියම්. දැන් මේ පැත්තට එමු. මේ පැත්තයි ලියන්න. 3ක් ඇමෝනියා ධන 27ක් OH- ධන 8ක් AlO2- ධන 24ක් ඉලෙක්ට්‍රෝන ධන 16ක් H2O. දැන් ළමයි දෙපැත්තේ තියෙන සමාන ඒවා කපලා දාන්න 24ක් ඉලෙක්ට්‍රෝන වලට right
24ක් ඉලෙක්ට්‍රෝන වලට මෙතන 24ක් ඉලෙක්ට්‍රෝන කැපෙනවා 16ක් H2O මෙතන තියෙනවා 18ක් H2O කැපෙනවා. ඒතර මෙතන ඉතුරු වෙන්නේ ළමයි දෙකක් H2O එහා පැත්තේ තියෙන ජලාණු 16ට මෙතන 18න් දෙකක් කැපුණා. OH- මෙතන 32ක් තියෙනවා මෙතන 27ක් තියෙනවා කැපුණාම මෙතන ඉතුරු වෙන්නේ ළමයි 5ක් OH-. දැන් ඔයාලට ලියන්න පුළුවන් මෙහෙම දෙකක් H2O මෙතනින් එනවා 3ක් NO3- මෙතනින් එනවා 8ක් ඇලුමිනියම් මෙතනින් එනවා 3ක් ඇමෝනියා ධන මෙතන 5ක් OH- උත් තිබ්බා 5ක් OH- මේ පැත්තේ එනවා 3ක් ඇමෝනියා 8ක් AlO2- 8ක් AlO2- ධන එච්චරයිනේ 8ක් AlO2- හරි නේද? හරි. එතකොට මේක තමයි වාට ගොඩනගා ගන්න පුළුවන් තුලිත අයනික සමීකරණය. මම මේක පොඩ්ඩක් පොඩි කරලා ඔයාලට පෙන්නන්නම්. රයිට්. මම හිතනවා පැහැදිලි ඇති කියලා පේනව නේද හොඳට? හරි. චුට්ටක් පොඩි කරමු. හරි. මෙන්න මේ විදිහට ඔයාලට තුලිත අයනික මෙහෙමයි දැන් තුලිත අයනික දැන් A level chemistry කරන එකෙක් වුණාම මීට වඩා මේක සරලව කියලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා මේ වීඩියෝස් ටික පිළිවෙලට බලාගෙන ආව නම් ඔයාලට මේක තේරෙනවා. සහ මම ෆිසිකල් පන්තියේදී කියනවා තරම් ළමයි දෙපාරක් තුන් පාරක් මේක මෙතනදී කියන්නේ නැහැ. මේක වීඩියෝ එකක් නිසා. ඔයාලට මේක කීපවතාවක් බලන්න පුළුවන්. ෆිසිකල් පන්තිය නම් ඉතින් අර මේක දෙපාරක් තුන් පාරක් අපි කරනවනේ සාමාන්‍යයෙන් අර හැමෝටම මේවා වෙන්න. සමහර ළමෙක්ට මේක one time තේරෙන්න පුළුවන්. දැන් රිවිෂන් ළමෙක් වගේ නම් මේක one time තේරෙයි. අලුතෙන්ම තියරි ඉගෙන ගන්න ළමෙක් නම් ෆස්ට් ටයිම් මේක බලන කෙනෙක් නම් මෙයාට සමහරක් වෙලාවට මේක තේරුම් ගන්න යම්කිසි වෙලාවක් ගත වෙන්න පුළුවන්. එතකොට ඔයාට මේක බලනකොට ළමයි මොනවා හරි ගැටලුවක් එනවා නම් ඔයාට පුළුවන් අපේ WhatsApp numbers තියෙනවනේ. රයිට්. ඒ ඕනම නම්බර් එකකට මැසේජ් එකක් දාලා ඔයාට තියෙන ගැටලුව මම දැන් මෙතන WhatsApp number එකක් ලියන්න. ඔයාට තියෙන ගැටලුව රයිට් 250යි 88යි 95 ආවට ඕනනම් පුළුවන් 0.71යි 250යි 88යි 95 එව නැත්තම් 0.7යි 0.42යි 62යි 777 මේ නම්බර්ස් තුනෙන් කැමති නම්බර් එකකට ඔයාලට මැසේජ් එකක් දාලා ඔයාට තියෙන ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. හරිද? 0.77යි 250යි 88යි 95 0.71යි 250යි 88යි 95 එබැවින් නැත්නම් 0.7යි 0.42යි 62යි 777 මේ ඕන නම්බර් එකකට මැසේජ් එකක් දාලා ඔන්ලයින් ළමයි ඔයාලට මේක මේව කරගන්න පුළුවන්. රයිට්? රයිට්. වැඩේ පැහැදිලි. අපි තව එකක් බලමු ළමයි. මෙන්න නම්බර්ස් ටික. රයිට්. අපි තව උදාහරණයක් බලමු ළමයි. මෙහෙම එකක්. තුන්වෙනි එක. අපි එහෙම හිතන්නකෝ. ආම්ලික මාධ්‍යකදී අපි ඩයික්‍රෝමේට් ගමුකෝ. පර්මැංගනේට් දැන් ඉස්සලා ගත්ත නිසා ආම්ලික මාධ්‍යකදී Cr2O7 2- හා H2O2 අතර ප්‍රතික්‍රියාව සඳහා තුලිත අයනික සමීකරණය ගොඩනගන්න කියලා කියනවා. ඔයාට මෙතනදී ළමයි දීලා තියෙනවා කියලා හිතන්නකෝ. Cr2O7 2- කියන එක්කෙනා Cr3+ බවට පත් වෙනවා කියලා දීලා තියෙනවා. H2O2 කියන එක්කෙනා O2 බවට පත් වෙනවා කියලා දීලා තියෙනවා. මේ data දෙක ඔයාලට දීලා තියෙනවා කියලා හිතමු. හරි. දැන් මේක අපි තුලිත කරමු ළමයි. ඔයා දන්නවනේ අර්ධ ප්‍රතික්‍රියා තුලිත කරන්න. මේ බලන්න. Cr2O7 2- එක Cr3+ බවටනේ පත් වෙන්නේ. මේක තුලිත කරමු. ක්‍රෝමියම් 2යි නම් මෙතනට 2යි. ඔක්සිජන් 7ක් කියලා කියන්නේ මේ පැත්තට ජලාණු 7යි. 14ක් H+ 6ක් ඉලෙක්ට්‍රෝන විදිහට බැලන්ස් වෙනවා. H2O2 O2 වෙන එක තුලිත කරොත් ළමයි මේ පැත්තේ ඔක්සිජන්ලා දෙන්නයි හයිඩ්‍රජන්ලා දෙන්නෙක් ඉන්න නිසා මේ පැත්තට 2ක් H+ දා ගන්නවා 2ක් ඉලෙක්ට්‍රෝනත් එක්ක. එතකොට ළමයි දැන් මේක මගේ පළවෙනි අර්ධ ප්‍රතික්‍රියාව මේක මගේ දෙවෙනි අර්ධ ප්‍රතික්‍රියාව මේ අර්ධ ප්‍රතික්‍රියා දෙක ඔයාලට බැලන්ස් කරන්න පුළුවන්. අපි මොන පාටද ගන්නෙ? හරිද?
ඔයාලට සිද්ධ වෙනවා ළමයි දෙවෙනි සමීකරණේ 3න් වැඩි කරා නම් හරි. මොකද දෙවෙනි සමීකරණේ 3න් වැඩි කරා නම් පළවෙනි එකේ තියෙන ඉලෙක්ට්‍රෝන 6ට සමාන කරගන්න පුළුවන්. එතකොට මට එනවා ළමයි 3ක් H2O2 3ක් O2 6ක් H+ 6ක් ඉලෙක්ට්‍රෝන විදිහට එනවා. ඒක මගේ 3 කියලා කියන්නම්. දැන් ඔයාලට පුළුවන් පළවෙනි සමීකරණය සහ තුන්වෙනි සමීකරණය එකතු කරන්න. එතකොට ළමයි පළවෙනි සමීකරණය සහ තුන්වෙනි සමීකරණය එකතු කරනකොට 6ක් ඉලෙක්ට්‍රෝන කැපිලා යනවා. මට එතකොට සම්පූර්ණ එක විදිහට එනවා 14ක් H+ ධන Cr2O7 2- ධන 3ක් H2O2 හැදෙනවා 2ක් Cr3+ ධන 7ක් H2O ධන 3ක් O2 ධන 6ක් H+. H+ උත් ළමයි කපන්න පුළුවන් දෙපැත්ත ඉන්න නිසා 14යි මෙතන. ඒතර 8ක් H+ ඉතුරු වෙනවා. 8ක් H+ Cr2O7 2- ධන 3ක් H2O2 2ක් Cr3+ ධන 7ක් H2O ධන 3ක් O2. මෙන්න මේ විදිහට ඔයාලට අර්ධ ප්‍රතික්‍රියාව තුලිත කරන්න පුළුවන්. අයනික සමීකරණ ගොඩනගන්න පුළුවන් වුණ තුන්වෙනි එක්සැම්පල් එක. පැහැදිලිද? ඔයාලට ගණන් හදන්න ගියපුවම ඔයාලට මෙතනට එනකන් ළමයි ගොඩනගා ගන්න පුළුවන් වුණා නම් ඇති. ඉතින් මෙතන එනකන් ගොඩනගා ගන්න තමයි පුළුවන් වෙන්න ඕනේ කොහොමත්. හොඳේ. ස්ටොයිකියෝමෙට්‍රි කියලා එකක් අපි ඉස්සරහට ඉගෙන ගන්නවානේ. ඒක ඊළඟ ටියුට් එකේ තියෙන්නේ. ඉස්සෙල්ලා මේ ටියුට් එක අපි පුරුදු වෙලා ඉමු. රයිට්. මොකද අපිට ඉස්සරහට අනුමාපන එහෙම කරන්න ගියපුවාම නේද? අනුමාපන එහෙම කරන්න ගියපුවම ළමයි මේ ටික සෑහෙන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? මේවා අනුමාපන ගාන ඇතුලේ ඒ ගාන තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. එතන මේ තුලිත කිරීම කියලා කිව්දෙදී ඉන්නේ නැහැ. ඒතර ඔයාලට මේ වගේ එකක් සරලව කරන්න පුළුවන් වෙන්න ඕනේ. රයිට්. අපි හතරවෙනි එක විදිහට ගමු. එක්සැම්පල් එක හතරවෙනි එක්සැම්පල් එක අපි ගමු. භාෂ්මික මාධ්‍යයකදී මෙහෙම හිතන්නකෝ. භාෂ්මික මාධ්‍යයකදී සිංක් හා NO3- අතර ප්‍රතික්‍රියාව ගමුකෝ. ළමයි මම කෙලින්ම ලියන්නම්. එතකොට ළමයි ඔතනදී සිංක් කියන එක්කෙනාපත් වෙන්නේ ZNO2 2- බවට, NO3- පත් වෙන්නේ ළමයි ඇමෝනියා බවට. රයිට්. ඒක ළමයි ඔයා දැනගෙන ඉන්න ඕන එක පාඩම් කරන්න සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් ඔයාට ප්‍රැක්ටිස් කරනකොට ඔයා මතක හිටිනවා. ඒක විභාගෙට දෙන්නේ නැහැ. හොඳේ. එතකොට දීප අවස්ථාවක් තියෙනවා. මේක තුලිත කරොත් ළමයි මෙතන ඔක්සිකරණාංකයේ 0යි, මෙතන දාන 2යි. එතකොට මෙතනට ඉලෙක්ට්‍රෝන 2යි. මෙතනට දාන්න වෙනවා ළමයි ඍණ 3ක් කියන්නේ 3ක් OH 0යි 2යි 3යි. සම්පූර්ණ ඍණාරෝපණය ඍණ 3යි. එතකොට 3ක් OH-. ඊට පස්සේ මේ පැත්තට දාගන්න වෙනවා ළමයි. අතන ඔක්සිජන් 3ක් තියෙන නිසා ඔක්සිජන් 2ක් නිසා ජල අණුවක්. හරි. ජල බැලන්ස් නැද්ද? මෙතන 2- නේ ළමයි. මෙතන 2- නේ. මෙතන 2- වෙන්න ඕනේ. මෙතන 2- වෙන්න ඕනේ. හරිද? එතකොට මෙතන ඔක්සිකරණාංකයේ 0යි, මෙතන ධන 2යි. එතකොට මෙතනට 2යි, ඍණ 4යි. ඒ කියන්නේ 4ක් OH-. ඊට අමතරව ළමයි මේ පැත්තට ජල අණු 2ක් දැම්මනම් මේක බැලන්ස්. මේක බැලන්ස් කරන්න ගියපුවම ළමයි මෙතන ධන 5යි, මෙතන ඍණ 3යි. වෙනස ළමයි ඉලෙක්ට්‍රෝන 8යි. ඔක්සි හරණයක් නිසා ඒ ඉලෙක්ට්‍රෝන 8 මේ පැත්තෙන් දැම්මා. මේ පැත්තට 9ක් OH- දැම්මා. රයිට්. මේ පැත්තට 9ක් OH- දැම්මා. ඊට පස්සේ මේ පැත්තට ළමයි 6ක් ජලය දැම්මා. රයිට්. ඔය විදිහට තමයි ළමයි බැලන්ස් කරන්න වෙන්නේ. රයිට්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ළමයි මේ දෙක එකතු කරන්න. මේ දෙක එකතු කරන්න නම් 1 2 විදිහට අරගෙන ඉලෙක්ට්‍රෝන සමාන කරන්න සිද්ධ වෙනවා. එතකොට ඉලෙක්ට්‍රෝන සමාන කරන්න ළමයි මේ දෙවෙනි සමීකරණේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙන්නේ. පළවෙනි සමීකරණේ ඉලෙක්ට්‍රෝන 2ක් නිසා පළවෙනි සමීකරණය වට 4න් වැඩි කරන්න පුළුවන්. පළවෙනි සමීකරණය 4න් වැඩි කරොත් එහෙම වාට එනවා මෙතන 16ක් OH- ධන 4ක් සිංක් 4ක් ZNO2 2- 8ක් ඉලෙක්ට්‍රෝන ධන
8ක් H2O මේක 3 කියලා ගමු. දැන් මේ දෙක එකතු කරමු. මේ දෙක එකතු කරනකොට ළමයි මෙතන 8ක් ඉලෙක්ට්‍රෝන වලට මෙතන 8ක් ඉලෙක්ට්‍රෝන කැපෙනවා. මේ ජල අණු 8යි මෙතන 6යි කැපුණාම මෙතන ජල අණු කීයක් ඉතුරු වෙනවද? මෙතන ජල අණු 2ක් ඉතුරු වෙනවා. වෙන කපන්න දේවල් තියෙනවද? 9ක් OH- 16ක් OH- කැපුණාට පස්සේ හරිද? මෙතන 7ක් OH- ඉතුරු වෙනවා. එතකොට එනවා සම්පූර්ණ එක 7ක් OH- ධන 4ක් සිංක් ධන මෙතන එනවා ළමයි NO3- right NH3 ධන 4ක් ZNO2 2- ධන 2ක් ජලයේ විදිහට කටපාඩම් කරන්න එපා. මේවා ඉතින් කටපාඩම් කරන්න ඕන දේවල් නෙමෙයි. ඔයා මේවා ප්‍රැක්ටිස් කරන්න ඕන දේවල්. ඔයා ප්‍රැක්ටිස් කරලා තියෙනවා ළමයි මේවා මහ ලොකු දේවල් නෙමෙයි. රිවිෂන් ළමයි රිවිෂන් කට්ටියට කොහොමත් මේවා ලේසි. පළවෙනි පාර ඉගෙන ගන්න ළමෙක් වුණත් මේක කීපවතාවක් බලනකොට ඔයාට මේක තේරෙනවා. පළවෙනි පාරම මේ වීඩියෝ එක බලන්න try කරන්න එපා. ඔයා මුලින්ම මුල් වීඩියෝස් ටික බලාගෙන ඇවිල්ලා ඊට පස්සේ තමයි මේ වීඩියෝ එකට එනකන් එන්න ඕනේ. එහෙනම් ළමයි ඔය ටික තමයි ළමයි තුලිත අයනික සමීකරණයක් ගොඩනගා ගැනීමේ කොටස. ඒතර ඔයාට තුලිත අයනික සමීකරණය ගොඩනැගීම යටතේ 15 වෙනි පිටුව සහ 16 වෙනි පිටුව ඉඩ තියලා තියෙනවා. right? එතකොට මම දැන් ඔය කියපු example හතරට ඉඩ මදි නම් ඔයාට 17 වෙනි පිටුවේ උඩ තියෙනව නේද? තුලිත රසායනික සමීකරණය ගොඩනැගීම කියලා කොටසක් තියෙනවනේ. එතන ඒ ටික පොඩ්ඩක් කපලා අයින් කරලා ඔයාට පුළුවන් ළමයි 15 වෙනි පිටුව 16 වෙනි පිටුව 17 18 වගේ පිටු ටික පාවිච්චි කරන්න පුළුවන් ඔයාට මෙන්න මේ තුලිත අයනික සමීකරණය ගොඩනැගීම කියන එක. එතකොට ළමයි තුලිත කිරීම යටතේ තව කොටස් කීපයක් ඉතුරු වෙලා තියෙන්නේ. එකක් තමයි ද්විදාකරණ ප්‍රතික්‍රියා කියලා කොටසක් තියෙනවා. තුලිත රසායනික සමීකරණය ගොඩනැගීම කියලා කොටසක් තියෙනවා. ඊට අමතරව ළමයි ඔය ඔක්සිකරණ හෝ ඔක්සිහරණ එකකට වඩා වැඩිපුර සිද්ධ වෙන ප්‍රතික්‍රියා තියෙන්න පුළුවන්. අන්න ඒ જાති ඒවා සොය පහුගිය කාලේ දිගටම MCQ වල එහෙමත් ඇහුවා. ඉතින් අර ඒ ටික තුලිත කිරීම කියලා දෙන්න පුළුවන්. එතකොට තව වීඩියෝස් දෙකක් යනකොට අපිට ඒ ටික ඉගෙන ගන්න පුළුවන්. එතකොට මේ වීඩියෝ එක වා තේරුම් ගන්න ඕනේ තුලිත අයනික සමීකරණය ගොඩනැගීම. තුලිත අයනික සමීකරණය ගොඩනගනකොට අපි කරන්නේ තුලිත කරපු අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරන එක. තුලිත කරපු අර්ධ ප්‍රතික්‍රියා දෙකක් එකතු කරනකොට අපි ඒ වගේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමාන කරලා තමයි එකතු කරන්නේ. එතකොට ප්‍රතික්‍රියා ළමයි ආම්ලික හෝ බාෂ්මික මාධ්‍ය වෙන්න පුළුවන්. right? ওই විදිහට තමයි වෙන්නේ. ඒතර ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා ළමයි right තුලිත ද්විදාකරණ ප්‍රතික්‍රියා සහ ඔක්සිකරණ සහ ඔක්සිහරණ එකකට වඩා වැඩි සංඛ්‍යාවක් සිද්ධ වෙන ප්‍රතික්‍රියා ගැන. අපි ඒ ටික ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. අන්තිමට අපි තුලිත රසායනික සමීකරණය ගැනත් අපි කතා කරලා ඉමු. පැහැදිලිද? right. ඔය තරම් මේ වීඩියෝ එක ඔතනින් ස්ටොප් කරන්න. right.